ඉතින් කොහොමද කට්ටිය ඔන්න අද නම් ගේන්නේ ස්ටඩි ටිප්ස් වත් එඩියුකේෂන් ටිප්ස් වත් එඩියුකේෂන් ප්ලෑන්ස් වත් නෙවෙයි. අද ගේන පොඩි vlog එකක් මම කලින් සඳහන් කරා මම කම්පියුටර් එක මිලදී ගත්තා කියලා. ඉතින් ඔන්න ඒ කම්පියුටර් එක ගැන විස්තර කියන්න අද පොඩි vlog එකක් ගන්න එන්නේ. ඉතින් ඕගොල්ලෝ ඉල්ලා තිබ්බා කම්පියුටර් ගැන විස්තර ටිකක් කියන්න කියලා. එහෙනම් යමු අපි මගේ අලුතෙන් හදාගත්තු කම්පියුටර් එක බලන්න. ඉතින් මේ දෙන්නේ හල්තෙන් හදාගත්තු කම්පියුටර් එක. ඉතින් මේ ෆොටෝ ටික ගැන කියනවා නම් මේ ඉන්නේ අපච්චි. දැන් නම් අපච්චි නැහැ. අපච්චි 2010 නැති වුණා. මේ ඉන්නේ අම්මා. එතකොට මේ ඉන්නේ මල්ලි. මේ ඉන්නේ අයියා. එතකොට මෙන්න බඩ ගාන ඉන්නේ මම. එතකොට මේ අයියා දෙවෙනි මන මාළට ඇඳපු දවසේ මේ ඉන්නේ අපච්චිගේ පින්තූරයක්. ඒක හරියට පේන්නේ නැති පොඩ්ඩක් මේ වීඩියෝ කරන හින්දා ෆොටෝ එකක් වීඩියෝ කරද්දී හරියට පේන්නේ නැහැනේ. ඉතින් මේ තමයි මගේ ගෙදර සමාජිකයෝ. ඉතින් මේ දෙන්නේ කම්පියුටර් එක. ඔන්න කිව්වා වගේ මගේ කම්පියුටර් එක ගැන වීඩියෝ එකක් කරන් ආවා. ඉතින් මේ තියෙන්නේ මගේ කම්පියුටර් එක. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන්. ගේමින් විදියට තමයි මේක හැදුවේ. මේක ඉතාමත් අඩු මුදලකට තමයි හදාගත්තේ. මොකද ඒකට හේතුව මං ගාව පාර්ට්ස් කිහිපයක් තිබ්බා. ඒ ටිකක් දාලා ඉතාමත් අඩු මුදලකට මේ කම්පියුටරේ හදාගත්තේ. ඉතින් මේ කම්පියුටර් ගැන කතා කරොත් මේ ගේමින් කම්පියුටර් එකක්. මේක අපිට වීඩියෝ එඩිටින් කරගන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් එඩියුකේෂන් වැඩ ටික සාර්ථකව කරගන්න පුළුවන්. ඊට අමතරව 2013 14 15 වගේ කාලය තුල ආපු ගේම්ස් ඕනම එකක් ප්ලේ කරන්න පුළුවන්. සාමාන්‍ය 1GB VGA graphic කිල්ලන ඕනම ගේම් එකක් මේකේ ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම 2017 18 19 වගේ කාලවල ආපු ගේමුත් low graphic වගේ දාලා මේකේ ප්ලේ කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් වැඩි කතා ඕනේ අපි කම්පියුටර් එක ගැන කතා කරන්න යනවා. ඒ වගේ මතක් කරන්න ඕනේ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු බටන් එක click කරලා දැන් මගේ channel එක subscribe කරන්න. ඊට අමතරව එහෙන් පවතින bell icon එක click කරොත් මගේ ඊළඟ වැදගත් වීඩියෝ වල notification එකක් ඔයාගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපි කතා කරමු මේකේ CPU ගැන. ඉතින් මට මේකේ ඇතුළ පෙන්වන්න හැකියාවක් නැහැ. මොකද මම gaming casing එකක් තමයි ගන්න හිටියේ. ඒකේ අර වීදුරුවක් වගේ තියෙනවා. ඒකින්ද ඇතුළ හොඳට පේනවා. හැබැයි අර කොරෝනාත් එක්ක රට වැහුවානේ. ඒත් එක්කම ඒ shop එකේ ගෙනා මුදල වැඩි කරා. ඒ කේසින් එකේ හින්දා ගේමින් විදිහට හදපු normal කේසින් එක තමයි මට ගන්න උනේ. මේක 3200ක් වගේ මුදලකට තමයි මම ගත්තේ. ඉතින් අර ගේමින් කේසින් එක ගන්න තිබ්බේ 4000කට වගේ. ඒක එදා යද්දි කොරෝනාත් එක්ක රට වැහුවා. ඒත් එක්කම ඒක රුපියල් 5500කට හු වැඩි කරලා තිබ්බා. ඒකින්ද මට ඒක ගන්න උනේ නැහැ. ඉතින් මම මේක ඇතුළේ තියෙන parts ගැන කෙටියෙන් ඕගොල්ලොන්ට කියන්නම්. ඉතින් මුලින් මේකේ hardware ගැන කතා කරොත් මගේ තියෙන්නේ GB 250ක hardware එකක්. මොකද මේක මගේ කලින් ඉඳන්ම තිබු hardware එකක්. මම වෙන hard ගන්න ගියේ නැහැ. ඒකට හේතුව තමයි මම වැඩිපුර games එල්ලම් කරන්නේ නැති හින්දා මට video editing සහ online education වැඩි කරගන්න මේ hard එක ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් මේ වගේ hard එකක් ඔයගොල්ලොන්ට shop එකකින් ගන්නවා නම් රුපියල් 2000කට 1800කට වගේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ GB 500ක වගේ hard එකක් කරනවා නම් රුපියල් 3800ට වගේ කඩෙන් මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. ඊළඟට මේකේ processor එක ගැන කතා කරොත් i3 second generation processor එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට shop එකෙන් මිලදී ගන්නවා නම් මේ processor එක රුපියල් 4000කට වගේ මුදලකට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මේකට ගැලපෙන motherboard එකකුත් ඔයගොල්ලෝ මිලදී ගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේකට ගැලපෙන motherboard එකක් රුපියල් 5500ක් 5000ක් අතර ප්‍රමාණයක shop එකකින් අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ගාව processor එක තිබ්බා. බෝඩ් එක තමයි සවුත් වෙලා තිබ්බේ. ඊට පස්සේ මම රුපියල් 5500ක් ගෙවලා බෝඩ් එකක් ගත්තා. ඉතින් ඒ විදිහට තමයි processor එකයි බෝඩ් එකයි මම මිලදී ගත්තේ. ඉතින් මේ කම්පියුටර් එකේ RAM එක ගැන කතා කරොත් මගේ නම් තියෙන්නේ 4GB RAM දෙකක්. සාමාන්‍යයෙන් ඒ වගේ RAM එකක් 3200ක් වගේ වෙනවා 4GB RAM එකක්. ඉතින් මට 6400ක මුදලක් ගියා 4GB RAM දෙක ගන්න. ඉතින් ඔයගොල්ලොන්ට මේක second hand ගන්න පුළුවන් රුපියල් 2000කට වගේ. ඒකට රුපියල් 4000කට වගේ 4GB RAM දෙකක් ඔයගොල්ලොන්ට ගන්න පුළුවන්. ඉතින් VGA ගැන කතා කරොත් දැන් මේකේ තියෙන්නේ GTS 450 1GB VGA එකක්. මගේ කලින් තිබ්බේ GTX 650 Ti VGA එකක්. ඉතින් මේකට වැඩි ඒකේ performance මන්දි මගේ කරුමෙට කියන්නේ මේ බෝඩ් එකට ඒ VGA එක support කරන්නේ නැහැ. මේ කොරෝනා කාලේ හින්දා අලුතෙන් බෝඩ් හොයාගන්න නැහැ. ඒකින්ද මම ඒ VGA එක දීලා ඊට වැඩි ටිකක් performance අඩු GTS 450 1GB VGA එකක් ඒකට හුවමාරු කරගත්තා. ඉතින් කරන්න දෙයක් නැහැ. මේ කොරෝනාස්සේ බෝඩ් හොයන්නේ නැහැ. ගොඩක් ගණන් ඉතින් තියෙනවත් ඒකින්ද මට වීඩියෝ එඩිටින් දෙක කරගන්න විතරයි අවශ්‍ය. ඒකින්ද මම ඒ වගේ VGA එකකට හුවමාරු කරගත්තා. ඒ වගේම මේකේ power supply එක ගැන කතා කරොත් මගේ නම් තියෙන 600 watts power supply එකක්. ඉතින් ඒක second hand එකක් තමයි මම භාවිතා කරේ. රුපියල් 1600 වගේ ඒක මිලදී ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කම්පියුටර් shop එකකින්. සාමාන්‍ය අලුතෙන් ගන්නවා නම් රුපියල් 4000ක් වගේ ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් සවි කරගන්න කේසින් එකක් මිලදී ගන්න උනා. ඉතින් පරණ කේසින් එක අයින් කරලා දැම්ම ඒක වැඩක් නැහැ. ඒක ගොඩක් පරණ එකක්. ඉතින් මට අලුතෙන්ම කේසින් එකක් ගන්න අවශ්‍ය හින්දා මම මේ කේසින් එක ගත්තා.
කලින් කිව්වා වගේ කලින් ගන්න හිටියේ වෙන කේසින් එකක්. හැබැයි ගන්න ඕනේ මේක රුපියල් 3200ක් වගේ ගියා මේ කේසින් එක මිලදී ගන්න. ඉතින් ඒ ටික තමයි CPU එක ගැන කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ keyboard ගැන කතා කරොත් මේ keyboard එකත් second hand keyboard එකක්. සාමාන්‍යයෙන් මේ keyboard එක අපිට මිලදී ගන්නවා නම් අලුතෙන් මිලදී ගන්නවා නම් රුපියල් 3800ත් 3600ත් අතර ප්‍රමාණයකින් අපිට මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඊළඟට mouse එක ගැන කතා කරොත් මේ mouse එක මම රුපියල් 1200කට වගේ මිලදී ගත්තේ. මේක second hand mouse එකක්. ඉතින් අලුතෙන් ගන්නවා නම් රුපියල් 2000ට 2200ට වගේ අපිට මේ mouse එක මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම CPU එක තුලට CD-ROM එකක් භාවිත කරන්නේ නැහැ. දැන් ගොඩක් භාවිත වෙන්නේ pen හින්දා. ඒකින්ද CPU එකට CD-ROM එකක් මම භාවිත කරන්නේ නැහැ. මොකද මේ මුදල මට ඉතුරු කරගන්න පුළුවන් හින්දා. ඉතින් ඔයගොල්ලන්ට කම්පියුටර් එකක් හදාගන්න අවශ්‍ය නම් ඔන්ලයින් වැඩ ටික කරන්න මේ වගේ කම්පියුටර් එකක් හදාගන්න අඩු මුදලට හදාගන්න පුළුවන්. ඒ වගේ මතක් කරන්න ඕන ඔයගොල්ලන්ට VGA කාඩ් එකක් අවශ්‍ය නැහැ ඔන්ලයින් වැඩ කරන්න නම් এডুকেෂන් වැඩ ටික කරගන්න onboard VGA එකක් තියෙන motherboard එකක් මිලදී ගත්තා නම් හරි. මොකද එතකොට VGA එකට යන මුදල ඔයගොල්ලන්ට ඉතුරු කරගන්න පුළුවන්. රුපියල් 4500ක් 6000ක් වගේ මුදලක් ඔයගොල්ලන්ට ඉතිරි කර ගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මම නම් මොනිටර් එකක් පාවිච්චි කරන්නේ ගෙදර තියෙන TV එක තමයි HDMI කේබල් එක ගහලා භාවිත කරන්නේ. හැබැයි ඔයගොල්ලෝ TV එක භාවිත කරන්න යන්න එපා. මොකද ඇස් වලට ඒක හොඳ නැහැ. ඉතින් මම වැඩිපුර කම්පියුටර් වැඩ කරනවා අඩුයි. ඒකින්ද මම TV එක භාවිත කරනවා. හැබැයි මොනිටර් එකක් ගන්න ඕනේ. දැන් මේ කොරෝනා කේස් එකත් එක්ක මොනිටර් ඇත්තටම ගණන් ගිහිලා තියෙන්නේ. ඒකින්ද මොනිටර් එකක් ගන්න මට හැකියාව ලැබුණේ නැහැ. ඒකින්ද දැනට TV එක පාවිච්චි කරනවා. හැබැයි තව ටික කාලෙකින් හොඳ මොනිටර් එකක් මිලදී ගන්නවා. සාමාන්‍යයෙන් මොනිටර් එකක් අගල් 24 වගේ මොනිටර් එකක් රුපියල් 8000ක් 9000ක් අතර ප්‍රමාණයක් වෙනවා මේ කොරෝනා කේස් එකත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට ගෙදර TV එකක් තියෙනවා නම් TV එක භාවිත කරන්න පුළුවන් මොනිටර් එකක් වෙනකොට. හැබැයි TV එක භාවිත කරනවා නම් අර night mode එක දාලා භාවිත කරන්න. මොකද නැත්නම් TV එක එළියට අපේ ඇස් අවුල් යන්න පුළුවන්. ඒකින්ද භාවිත කරද්දී night mode එක දාලා භාවිත කරන්න TV එක භාවිත කරනවා නම්. ඉතින් පොඩි මුදලකට හදාගත්තු මේ කම්පියුටර් එක තුල වීඩියෝ එඩිටින් වගේ දේවල් හොඳට කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් Filmora X ඒ කියන්නේ Filmora 10 එක ඒ වගේම DaVinci Resolve වගේ වීඩියෝ එඩිටර් සුපිරියටම වැඩ කරනවා. ඒ වගේම ගේම් ගැන කතා කරොත් සාමාන්‍යයෙන් 2013 14 2015 වගේ කාලය තුල ආපු ගේම්ස් හොඳටම ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම 2016 17 වගේ කාලය තුල ආපු ගේම් ලෝ ග්‍රැෆික් වගේ දාලා ප්ලේ කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට අඩු මුදලකට PC එකක් හදා ගන්නවා නම් මේ වගේ එකක් හදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මට ගියේ රුපියල් 22600ක වගේ මුදලක්. මොකද මං ගාව පාර්ට්ස් කිහිපයක් තිබ්බා. ඕගොල්ලොන්ට ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් වගේ පාර්ට්ස් දාලා රුපියල් 16000කට වගේ සම්පූර්ණ CPU එකක් ඕගොල්ලොන්ට හදා ගැනීමේ හැකියාව තියෙනවා. මම ඉතින් මේ කම්පියුටර් එක තුල හොඳටම සෙල්ලම් කරන්න පුළුවන් ගේම් ටිකක් ගැන මම ඕගොල්ලන්ට සඳහන් කරන්නම්. Assassin's Creed 1 2 ඒ වගේම Assassin's Creed Brotherhood, Assassin's Creed Revelation, ඒ වගේම Assassin's Creed Black Flag, Assassin's Creed 3 ඒ වගේ ගේම් හොඳටම හයි ග්‍රැෆික් දාලා සෙල්ලම් කරන්න පුළුවන්. ඒ වගේම Call of Duty Modern Warfare 1, Modern Warfare 2, Modern Warfare 3, Call of Duty Black Ops, Call of Duty Black Ops 2 වගේ ගේම් හොඳටම හයි ග්‍රැෆික් දාලා සෙල්ලම් කරන්න පුළුවන්. ඊට අමතරව Watch Dogs ගේම් එක මීඩියම් ග්‍රැෆික් වගේ දාලා හොඳට සෙල්ලම් කරන්න පුළුවන්. ඊට අමතරව Tomb Raider 2013 ආපු ගේම් එක හයි ග්‍රැෆික් දාලා සෙල්ලම් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ගේම් ගැන මම සඳහන් කරේ ඔයගොල්ලොන්ට මේ කම්පියුටර් එකේ performance ගැන දැනගන්න. ඉතින් වීඩියෝ එඩිටින්, ගේමින් වගේ දේවල් වලට මේ ගානට PC එකක් හදාගත්තොත් ඔයගොල්ලොන්ට සාමාන්‍යයෙන් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ අර මං කියව විදිහට second hand parts දාලා හෝ අලුත් parts දාලා හදනවා නම් සාමාන්‍යයෙන් මේ වගේ කම්පියුටර් එකක් හදාගන්න රුපියල් 20000න් අඩුවට හදා ගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද කොරෝනාත් එක්ක දැන් ගණන් මිනුම් පොඩ්ඩක් එහා මෙහා වෙලා තියෙන්නේ. හැබැයි 20000ට අඩුවෙන් මේ වගේ කම්පියුටර් එකක් ඔයගොල්ලන්ට හදා ගැනීමේ හැකියාව තියෙනවා. මම ටිකක් අර අලුතෙන් පාර්ට්ස් දාපු හින්දා තමයි මට 26000ක වගේ මුදලක් ගියේ. ඉතින් මං ගාව පාර්ට්ස් තිබ්බ හින්දා 22000ට වගේ ඒක මට හදා ගැනීමේ හැකියාව ලැබුණා. ඉතින් මේ ටික තමයි මගේ කම්පියුටර් එක ගැන සඳහන් කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන දඩ බටන් එක click කරලා දැන් මගේ channel එක subscribe කරන්න. ඊට අමතරව හැම පවතින bell icon එක click කරොත් මගේ ඊළඟ වැදගත් වීඩියෝ වල notification එකක් ඔයාලටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.